2020 නව වර්ෂය අලුත් දෙයක් ආරම්භ කරන්න හොඳ හෝරාවක්. මේ තමයි ඔබේ හොඳම අවුරුද්ද. පසුගිය අවුරුදු වලදී ඔයා පරාජය වෙන්නේ නැති, ඔයා වැටෙන්නේ නැති, ඔයා දිනන්නේ නැති, ඔයා ඉතා විශිෂ්ටයක් වෙන්නේ නැති. ඒ වගේම ඔයා ඔහුගේ අවුරුදු වල සමාජයෙන් කොන්නෙච්ච චරිතයක් වෙන්න පුළුවන්. පන්තිය අන්තිමයා වෙන්න පුළුවන්. නමුත් හොඳට මතක තියාගන්න, අතීතය දැන් වෙනස් කරන්න බෑ. නමුත් අපිට අනාගතය වෙනස් කිරීමේ හැකියාව මේ මොහොතේ ඉඳන් ලැබෙනවා. ඔබට මේ අවුරුද්දේ ප්ලෑන් එකක් හදාගන්න. ඔබ මම දන්නවා ඔබේ බලන්නේති ලග්නෙම කොහොමද මේ අවුරුද්දේ. ඔබ බලන්නේති ඔය කේන්දරයට කොයිතරම් බලපෑමක් කරනවද 2020 වර්ෂේ. නමුත් ඔබ තවම බැලුවද මේ අවුරුද්දේ මට ලබා ගන්න තියෙන ජයග්‍රහණ මොනවද කියලා. මම මේ අවුරුද්දේ මගේ දියුණුව වෙනුවෙන් කරන්න ඕනේ මොනවද කියලා. ඔබ තවමත් බැලුවේ නැත්නම් එහෙනම් දැන්ම බලන්න. කේන්දරේ ඔයාට කොයිතරම් ලොකු අපලයක් තිබුණා. ඔයාගේ ලග්නේ කොයිතරම් ඔයාට විරුද්ධ විදිහට බලපෑම් කෙරුවා. ඔයාගේ අරමුණ ජයග්‍රහණය නම්, ඔයා එවිනුවෙන් කැපවීම කරනවා නම්, ඔයාව නවත්තන්න මේ ලෝකේ කිසිම කෙනෙකුට හැකියාවක් ලැබෙන්නේ නැහැ. හැම මොහොතක්ම ඔබේ මොහොතක් කරගන්න. හැම මොහොතක්ම සුබ මොහොතක් විදිහට දකින්න. හැම දෙයක්ම ධනාත්මකව හිතන්න පුරුදු වෙන්න. එහෙම ධනාත්මකව හිතුවොත් ඔයාට වරදින්න කිසිම හේතුවක් වෙන්නේ නැහැ. ලබන්න වූ 2020 වර්ෂය ඔබට සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා මං හදවතින්ම ප්‍රාර්ථනා කරනවා.